ඉතින් ඔන්න වීඩියෝ එක පොඩ්ඩක් මගෙන් නවත්තලා පොඩි පණිවිඩයක් තියෙනවා කියන්න. ඔයාලා කවුරු හරි දැන් රටේ තියෙන තත්ත්වෙත් එක්ක ඔක්කොම රට දාලා යන්නනේ බලන්නේ. ඉතින් ඔයාලට කැනඩාවට යන්න ආසාවක් තියෙනවා නම් උනන්දුවක් තියෙනවා නම් යන්න ට්‍රයි කරනවා නම් ඉතින් ඔයාලට මෙන්න මේ යටින් යන ඊමේල් එකට ඔයාලගේ CV එකක් දාලා ඒගොල්ලන්ගෙන් විස්තර අහලා බලන්න ඔයාලගේ තියෙන ක්වොලිෆිකේෂන්ස් ඒ දේවල් හැම දෙයක්ම එක්ක ඊමේල් එකක් දාන්න මේ මෙතන යටින් තියෙන ඊමේල් ඇඩ්‍රස් එකට. ඉතින් ඊට පස්සේ එතනින් එක්ක කෝල් කරයි නැත්නම් ඊමේල් එකට රිප්ලයි කරයි ඔයාලට විස්තර කියලා මෙන්න මෙතන යටින් යනවා ඊමේල් ඇඩ්‍රස් එක. එතෙන්ට ඔයාලගේ ක්වොලිෆිකේෂන්ස් එක්ක CV එකක් දාන්න. ඒක තමයි දෙන්න තියෙන පණිවිඩේ. කොහොමදන්නේ පැත්තර යනකම මං හිතුවේ ඇරලා ඇති කියලා. ඔව්වනේ ගියා උඩහා පැත්තට යනවා. හොඳ කෝ නංගි එහෙම අද මං බයික් එකේ නෑ. ඔන්න අපි ඉන්නේ රොටි අංකල්ගේ කඩේ ගාව. දැන් වෙලාව 8:00. කිතුළුවෙල පැත්තට යන ගමන් ඉන්නේ. ඉතින් අද ඔයාලට පෙන්වන්න යන්නේ මේ ළඟම තියෙන ටිකක් නෙමෙයි ගොඩක් ඓතිහාසික වැදගත්කමක් තියෙන පෞරාණික වැදගත්කමක් තියෙන ස්ථානයක් ගැන. ඉතින් තම්නේල් එක දැක්කනම් ඔයා දැකලා ඇත්තනේ. අද අපි යන්නේ කිතුළු ගැන බෙලිලෙනට. ඉතින් උදේට අපි මොනහරි බඩට දාගෙන යන්නේ. අංකල් කඩේ වෙනස් කරලා මේක. දැන්ද ඇරි? දැන් ඇරිලා තියෙන්නේ දැන් ඇරිලා. කඩන් ගියානේ. කැඩුනලු නේද? සම්පූර්ණයෙන් ගියාද? අපෝයිට ඔක්කොම හැදුවා. ඔය කන්දර. ඕ. වැස්ස කාලෙක ඔන්න කට්ටිය කිව්වනේ අර හෙල්මට් එක හොඳ නැහැ කියලා. ඔන්න ගත්ත වෙන හෙල්මට් එක මටත් ඒක හොඳ නැහැ වෙනවාට ලංකාවේ හොඳ හෙල්මට් එකක් ගන්න එක තනක් නැහැ. මමත් හොඳම එකක් කිව්වේ වුණාට හම්බුන්නේ නැහැ එච්චරම හොඳ එකක්. මේක ටිකක් හොඳයි. ඉතින් මේක ගත්තා. තව අලුත් එකක් හොඳ එකක් ගන්නවා. නම් අපි බලමු මොනවද කන්න දෙන්නේ කියලා. අංකල් රොටිය දන්න හදන්නේ. නංග සම්බෝල හදනවා. මං කලින් ආව වැඩි ඇද්ද.
හොඳ හොඳයි පරිස්සම් කරන්න ඕනේ දේවල් නැත්තම් අයියෝ මොකුත් ඕනේ නැහැ ඔන්නම දෙන්න හකුරුත් එක්ක ප්ලේන් කහට ප්ලේන් එකෙන් කහට පරක්කුනොත් එහෙම යනවා බෙලි ගැන තියෙන බෙලි බලන්න යනවා හෙල්මට්ක නැතුව යන්න බෑ එහෙනම් අපි යන් මේ පැත්තට කිතුල්ගල පැත්තට ඔන්න මග පොඩ්ඩක් නැවැත්තුවා ආපු පාර කියන්න තමයි හැදුවේ කොළඹ ඉඳන් හැටන් පාර කිතුල්ගල පහු කරගෙන යන කොළඹ හැටන් පාරේ ඇවිල්ලා වම් පැත්තටයි හැරෙන්න තියෙන්නේ ඔයාලා දකින්න ඇති මට පාර මිස්සලා මම ආයෙත් යූටර්න් එකක් ගහගෙන ආවා පාර කලින් මම දෙපාරක් විතර ගිහින් තියෙනවා මෙතෙන්ට ඒ වුණාට ඉතින් අර ගොඩ දවසකින් යද්දි පාර මිස් වෙනවා පහු කරගෙන ගිහිල්ලා හැරිලාවේ එතනින් අතුල් පාරේ යන්න ඕන මෙතෙන්ට එනකන්නම් වාහනයක් එන්න පුළුවන් කරදරයක් නැතුව ඒ වුණාට මන්ට දැනගන්න හම්බෙච්ච විදියට ටිකක් උඩ නම් පාර පොඩ්ඩක් කචල් ඉතින් අපි ගිහිල්ලම තමයි බලන්න වෙන්නේ ඒ කාලේ නම් මේ පාරවල් හදලා තිබෙත් නැහැ දැන් නම් මේ මේවට කාපට් කරලා ලොකු අවුලක් නැති වෙයි යන්න පුළුවන් පෙන්වන්න ඕනුනේ මෙන්න මෙතන තමයි තියෙන්නේ ITN කොළුණ වේවැල් තලාවේ තියෙන ITN ටවර්ස් යටියන්තොට විකාශනාගාරය කියලා කියන්නේ මෙන්න මේ කන්දේ මුදුනේ තියෙන්නේ මේ මේක තමයි මේ හරියේ උසම කන්ද අපි අර එකපාරක් කැම්ප් කරන්න ආවේ අන්න ඒ පැත්ත පේනවා මෙන්න මෙහින් මෙන්න මේ හරියේ මේක තමයි වේවැල් තලාව මුදුන අපි දවසක යන් එතෙන්ටත් එක්කගෙන යන්නම් යන්න කියලා හිතාගෙන ඉන්නවා හරිම ලස්සන පැත්තක් අදත් බයික් එකේ තමයි යන්නේ බයික් එක හොදලා එහෙම තියලා තිබ්බා ඊළඟ ගමන යන්න මම මේ ගමන නෙමෙයි යන්න හිටියේ දියෑලි බලන්න දරණියගල පැත්තට දරණියගල පැත්තේ ගොඩක් අය නොදන්න දියෑලි
පහළවක් විතර තියෙනවා. ඉතින් අපි ඒ ඔක්කොටම යන්න තමයි හිතාගෙන ඉන්නේ මම තනියෙන් වීඩියෝ එකක් කරන්නම් ඔයාලටත් බලා ගන්න. ඉතින් ඒක තමයි යන්න හිටියේ. ඉතින් මේ ගමන හදිස්සියම ආව ගමනක්. හිතුණා නිකන් ඉන්න එකේ ගිහිල්ලා එන්න. ලංකාවෙ ඉන්න ටිකේ ඉතින් ඒකේ ප්‍රයෝජනේ අරගන්න විදින්නත් එපාය. ඉතින් මේ පාරෙන් තව ටිකක් දුරට යන්න ඕන. ඉතින් හරියටම කිතුල්ගල පහුවෙලා මං හරවපු තැන ඉඳන් කිලෝමීටර් 5ක් විතර තියෙන්නේ. ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 5මාරක් 6කට ලඟ වෙන්න ඇති. එහෙනම් අපි කතාව පොඩ්ඩකට නවත්තලා යන් ඉස්සරහට. බෙලිලෙන ගැන ලොකු විස්තරයක් කරන්නත් තියෙනවා. ඔයාලට දන්නේ නැති කට්ටියට දැනගන්න. ඉතින් එහෙනම් අපි යන් මේ පාරෙන් බෙලිලෙනට. අපේ ආදි මානවය හිටපු තැන හොයාගෙන. ಅಲ್ಲಿ ಬೆಳಿಯೇನಡ ಕೊಹಿಂದ ಅನ್ನಿ ಮೇ ಪಾರ ඔන්න අපි ආවා වාහනේ යන්න පුළුවන් අන්තිම තැනට. ඉතින් මේ හරිය පොඩ්ඩක් පාර මේ මිස්සන සුළුයි. මෙන්න මෙතන වාහනයක් දාලා යන්නත් පුළුවන්. ඉතින් මෙතන ඇවිල්ලා නවත්තලා මෙන්න මේ පාරේ තමයි යන්න ඕන බෙලිලෙනට. ඉතින් අපිත් අපේ බඩු ටිකක් අරගෙන පොඩි බෑග් එකක් තියෙනවා. ඒකත් අරගෙන අපි යන්න. මෙන්න මේ පාරෙන් යන්න ඕන. මෙතන පොඩි පිය පාරක් යනවා. මම කිව්වා වගේ ඉතින් කාර් එකක් වෑන් එකක් ආවත් මෙතන දාන්න පුළුවන්. බයික් ත්‍රිවිල් නම් කොහොමද දාන්න පුළුවන්. අර පාරේ ටිකක් එන එක අමාරුයි. ෂේප් එකේ එන්නත් පුළුවන්. එහෙම ලොකුවට මේ කැඩිලා තිබෙත් නැහැ. ඉස්සර හොම නෙමෙයි එන්නම බෑ. නමරන් අපි
මහා විශාල වනයකට ඇතුල් වෙනවා වගේ. ගල් පටි පෙළවල් ටිකක් තියෙන්නේ. මෙතන ඉඳන් නම් පාර මිස් වෙන්න දෙයක් නැහැ. මට පේනවා ඇතින් දැන් මේ කාලේ මානවයා හදපු ගොඩ නැගිල්ලක් මේක මේ තන්නේ හදපු ගොඩනැගිල්ල මොකටද කුඩා ගිමන්හල බෙරිවෙන්ඩ පිවිසුම් මාර්ගය කුඩා රතගාල ජල හා වැසිපා වැසිකිලි පහසුකම් එවනම් තියෙත් දන්න මේක දැන් අතහැරලා දාපු පාටයි මේක ඇතුළ නම් මොකුත් නැහැ අපි යන්නට ඔන්නම යාළු උදේම මේ පැත්තර ඉතින් ගූඩැල්ලෝ බොහොම සුලබයි එදදාස් නමසය තිස් අට බෞද්ධ ජීවිතය නක මේ හාමුදුරුවරු භාවනා කරා කියලා හල තිෙනවා ඉස්සරම එතකොට කොට පදත් වෙන්න ඇති කවරුවරේ මේකාරි විශාල මේ ගලක් අර පැත්තටම යනවා කවුරුත් නැති පාටයි ඉස්සරම නම් මං එද්දි මේ හිටිය සීය කෙනෙක් මේකේ යන්නම් කවුරුත් නැති පාටයි දස් අටසිය හැත්ත අටේ හදල තියෙන් ගිරිලෙන් විහාරය සුපුරුදු පරිදි අපේ ගට්ටි අත්තතින් ගුරුටු ගීත කොටලායි තන පන්සලක් වගේ ඉස්සර තිබිල තියෙන මං හිතන්නේ පුරා විද්‍යායකට පවරගත්තර පස්සේ අයින් කරලා ගලමුදුරේ වතුර පාරක් එනවා මේ ගැනීම් කරපු දැන් තමයි මේ කොටු කරලා ෆවුන්ඩේෂන් එකක් වගේ දාලා තියන්නේ මට දැනගන්න හම්බෙච්ච විදිහටම මේක මේ ඊට වඩා ලොකු ලෙනක් වගේ තිබිලා තියෙනවා ඒ කියන්නේ දැන් මේ පස් පිරලා ටිකක් ගොඩ වෙලා තියෙන්නේ ඊට වඩා ලොකු ඒ කියන්නේ දැන් මේක හාරනවා කියලා කියන්නේ මොනවාද
මේක පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවෙන් හාරලා නේ තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ කලින් බිම් මට්ටම් මීට වඩා ගොඩක් පහළ තිබිලා තියෙනවා. මේ මේක ගැඹුර තම යට තියෙබිලා තියෙන්නේ බිම් මට්ටම. ඒ කියන්නේ මේක ගොඩක් විශාලයි. දැන් මේ හරියට යද්දී මේ මුදුන අල්ලන්නත් පුළුවන් නේ. ආයේ දිනේ සිරියාවති දෙදාස් පන්සීය බුද්ධ ජයන්තිය නිමිති කොට සීලස ගම විසින් කරවන ලදී. උන්ට ඇත්තටම පිස්සුනේ මේ. පෑනකුත් තරං ඇවිල්ලා ලියලා ගිහින් තියෙනවා. මම කලින් පාරක එද්දි මේ මෙතන ෆොටෝ වගේක් ගත්තා. මම ඒ ටිකක් දාන්න. එතකොට ඔයාලට බැලුව හැකි කලින් කොහොමද තිබ්බේ කියලා. මමයි මගේ යාළුවෝ දෙන්නෙකු යාවේ. මෙතනම ලියලා. හරි, ඒකෙන් අපට වැඩක් නැහැ. දැන් ලියපුව මකන්නත් බෑ. ඉතින් මේ බෙලි ලෙන කියන්නේ මොකද්ද? මේක ඉස්සෙල්ලාම හොයාගෙන තියෙන්නේ 1978 78 ඉඳන් 83 85 විතර වගේ වෙනකන් දැනීම් කරලා තියෙනවා මේකේ. ඊට පස්සේ මේකෙන් හොයාගත්ත දේවල් පිටරට යවලා කාබන් පරීක්ෂණය කරලා, කාබන් 14 පරීක්ෂණය කරලා නිර්ණය කරගෙන තියෙනවලු. අවුරුදු 30,000 විතර කලින්, දැනට අවුරුදු 30,000කට විතර කලින් ඉඳන් මේකේ ආදි මානවය ජීවත් වෙලා තියෙනවයි කියලා. ඉතින් මෙතනින් හොයාගත්ත මේ ඇට කෑලි අවුරුදු 16,000ක් විතර පරණ ඒවා තමයි හොයාගෙන තියෙන්නේ. ඉතින් ඒ හොයාගත්තට පස්සේ මෙතන ඉතින් ඒගොල්ලෝ නිර්ණය කරලා තියෙනවා මෙතන හිටපු හෝමෝ සේපියන්ට නම දාලා තියෙන්නේ හෝමෝ සේපියන් දන්නේ නැහැ මං කාරියට. හෝමෝ සේපියන් බලංගොඩෙන්සිස් කියලා, කියන්නේ බලංගොඩ මානවයාගේ විද්‍යාත්මක නම හෝමෝ සේපියන් බලංගොඩෙන්සිස්. ඉතින් ආචාර්ය දරණියගල මහත්තයා තමයි මේකේ මේ කැණීම් කටයුතු වල මුල් තැන අරගෙන වැඩ කරලා තියෙන්නේ. ඉතින් මෙතනින් තව හොයාගෙන තියෙනවලු, මමත් ඉතින් මේ කියවපු ඒවා තමයි ඔයාලට මේ කියවන්න යන්නේ. මොකද මම නැත්තම් මේක ගැන කිසිම පරීක්ෂණයක් කරලා නැහැනේ. ඉතින් මෙතනින් හොයාගෙන තියෙනවලු ගොළුබෙල්ලන්ගේ කෑලි. කියන්නේ ඒ කාලේ හිටපු කට්ටිය ගොළුබෙල්ලෝ කාලා තියෙනවා රස කර කර නේ. ගොළුබෙල්ලෝ කියන්නේ මේ ඔය පුවක් ගස්වල ඉන්නේ අන්නේ පුවක් ගස් ගොළුබෙල්ලෝ කියන జాතිය තමයි මේ ඉඳලා තියෙන්නේ. මම දැන් ෆොටෝ එකක් දාන්නම් අන්න ඒගොල්ලෝ. ඉතින් ඒ ගොළුබෙල්ලොන්ව හිල් කරලා ඇතුලේ කෑලි ගන්න පුළුවන් තරම් ආයුධ, පොඩි ආයුධ, ගල් වලින් හදන හරි ඇට වලින් හදන හරි ආයුධ තිබිලා තියෙනවා. ගල් වලින් මං හිතන් හැටියට වැරදිනම් කවුරු හරි මේ කියන දේවල් මේ යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද මමත් මේවා කියවලා දැනගත්ත දේවල්. ඉතින් හොයාගෙන තියෙනවා මොනවද? ගොළුබෙලි කටු. ඊට පස්සේ මොනවද? ලුණු හොයාගෙන තියෙනවා. ලුණු හොයාගත්තේ කොහොමද? ලුණු තියෙන මෙතන ඉඳන් මුහුදුකරයටම යන්නවනේ. ඉතින් මෙතන හිටපු කට්ටිය මුහුදුකරේ හිටපු කට්ටියත් එක්ක සම්බන්ධයක් තිබ්බ කියලා තමයි මට කියවුවාම දැනගන්න හම්බුනේ. එහෙමලු හොයාගෙන තියෙනවා. ඉතින් මුහුදුකරේ ඉන්න හිටපු මානවයෝයි මෙහි හිටපු කට්ටියයි සම්බන්ධයක් තිබ්බ කියලා තමයි හොයාගෙන තියෙන්නේ.
අනිත්ක තමයි තව හොයාගෙන තියෙනවා වල් ඌරන්ගේ කෑලි ඊට පස්සේ මුවන්ගේ පොඩි පොඩි තව අනිත් සත්තු ඒගොල්ලන්ගේ කෑලි බෑලි හොයාගෙන තියෙනවා තව මොනවාද තව මේගොල්ලෝ දැන් ඒ මස් జాතිනේ ඉතින් තව ඒ කාලේ හිටපු බලංගොඩ මානවය කාලා තියෙනවලු මේ පරිසරයෙන් හොයාගත්ත දේවල් දැන් මේ කැකුණ ගස් එහෙම මේ පැත්තේ තිබිලා තියෙනවා දැන්නම් නෑ මං හිතන්නේ කැකුණ ගෙඩි සහ වල් දෙල් කියන දේවල් තමයි ශාකමය ආහාර විදිහට aran තියෙන්නේ අනිත් දේවල් වල් ඌරෝ මීමින්නෝ ඊට පස්සේ මුවා ගොළු බෙල්ලා ඔය වගේ දේවල් තමයි අනිත් දේවල් ඉතින් බෙල්ලන් සොයාගත්ත නිසා තමයි මෙතන බෙලි ලෙන කියලා නම දාලා තියෙන්නේ ඉතින් මේ වගේ තවත් ලෙනක් තියෙනවා බලංගොඩ පැත්තේ බටදොඹ ලෙන කියලා ඉතින් එහෙත් මේ වගේම පරිශන කරලා වාගත්ත දේවල් රසක් තියෙනවා ඉතින් කියවලා බලන්න ඔයාලත් මෙතන මේ තව එහා පැත්තෙත් ගුහාවක් තියෙනවා හරිම නිදහස් ඉතින් මෙතනට ඇවිල්ලා බලන්න නිවාඩු දවසක මේ මේවා ඉතින් පොත්වල පොඩි කාලේ කියවලා තිබ්බට එන්න හම්බෙලා නැතුව ඇතිනේ ගොඩක් අයට නේද ඉතින් මෙතන මේ ආවාසරියක් ඉස්සරින්දන් හාමුදුරුවරු ඉඳලා නැහැ මොකද ඉස්සරින්දන් හාමුදුරුවරු හිටියානම් මේකේ ගොඩක් කටාරම් කොටලා වගේ තියෙන්න ඕන මොකද අපි ගොඩක් දැකලා තියෙනවානේ මේ හාමුදුරුවරු වාසය කරපු ස්වාමීන් වහන්සේලා වාසය කරපු ගල් ගුහාවල ලොකු කටාරම් කොටලා තියෙනවා දිගටම වතුර වැටෙන්න තියෙන කටාරමක් කියලා කියන්නේ ගලට ගල මුදුනට වතුර වැටුනහම ඒ වතුර මෙහෙම රූටගෙන එන්නේ නැති වෙන්න ගල් වඩුවෙක් කොටලා තියෙන්න පුළුවන් පොඩි මෙහෙම ගැට්ටක් ඒ ගැට්ටට වැටුනට පස්සේ වතුර එතනින් මෙතනින් ගල දිගේ මේ පැත්තට එන්න ඒ ගැට්ටෙන් මෙහෙම පහළට වැටෙනවා මේකට තමයි කටාරමක් කියලා කියන්නේ බලමු පොඩ්ඩක් අර පැත්තට ගිහිල්ලා මේ පැත්තට මං ගිහිල්ලාම නැහැ මේකින් බලා ගන්න අවුරුදුත් නැහැ මේකේ මේ මේ ගුහාවේ විතරයිලු මේ පරිවේෂණ කටයුතු කරලා තියෙන්නේ අතන තවත් ගුහාවක් තියෙනවා මං කියවපු විදිහට ඒ ගුහාවේ පරිවේෂණ කටයුතු කිසිවක් කරලා නැහැ කියලා තමයි කියවන්න හම්බුනේ පරණ බුදු කුටියක් වගේ ශ්‍රී බුද්ධ වර්ෂ 2491 බලන්න මේක ලොකු නේ පැත්තට වැඩිය බලන්න දෙයක් නැහැ සමාජයට ඇති ඉතින් කියන්න බෑ තව ගුහා තියෙනවද දන්නේ නැහැ මේවා නම් මේ හැමතැනම කැණීම් කරපු තැන් අපි එහා පැත්තේ තියෙන මේ ගුහාවටත් ගිහින් බලමු නේද තමයි ගැක්කුගේ හදලා තිබිලා තියෙනවා ෆයිබ එන්න බලන්නකෝ නම් ලීලා දියදර මේකත් පරණ ඒකුනේ හොල්මන් ඉන්නවත් දන්නේ
ليبون تماي هول مكر رات كي أكو كن ده أنا أنا كيتاكين ندم انا ميلاينو كالي دي مانا ويا إننا ديني هذا مي باتي هذا كنا بيلك كالا ساتك بوتشة كنا كالا ساتو ده دانكر ولا مي باتي ولا مي هذا كنا إننا ديني كأني أوردو تيس داها سها نامو داها كتر كالة දන්න විදිහින් අපි දන්න ඉතිහාසය කියන්නේ මේ මෑත ඉතිහාසය කියන්නේ 900 ගණන් වල විතරනේ අපි හොඳටම දන්නේ 800 ගණන් වලත් හරි ගියම අවුරුදු 30000ක් කියන්නේ හරි විශාලයි මේක ඉතින් කවුරු හරි මේ විස්තර තව දන්නවනම් මං කියපු ඒවට වඩා එක්ක මං කියපු ඒවා මොන හරි වැරද්දක් තියෙනවා නම් නිවැරදි කරන්න කමෙන්ට් එකක් දාන්න كونكريت دالاوي اتلوت يا اما لايتا كونامي بيننا
هدلتي يعني غاها ياتم غاتلة بيجا اتانا قالا نوين بيجا اتاتا راجعنا جيلا قالا وين نظامي مامي ديتا فاولا انا هكيا وهمبلا دين اتانا غاها ياتم قالا ونطيما اكامتنا اجاتي اجا سكودوكا هدين ديتا كاداك نان GoPro light. ඉතින් දකුණු ආසියාවේ පරණම ෆවුන්ඩේෂන්ස් කියලා තමයි ඒකට කියන්නේ දකුණු ආසියාවෙන් හම්බෙච්ච අවුරුදු 16000ක් පරණ ගල් ෆවුන්ඩේෂන්ස් යමුනේද
دميلا دين هند توما ودي ديال لغو تينا كما دينا ناغان نطلو هنا كيف هذا هو هنا هو هنا هو هنا هو هنا هو هنا هو هنا من هنا غطى فوتو غطينه فرنكه غدا نمو جيما هتان دداس دا هتري دداس دا هتري ابو غمانا غدا كالي غدا كالي كان يردو هيا يدكا ياتي يردو نمي غدر غاليني جيما هنا බලංගොඩ මානවයා හිටපු බට් ඉතින් එහෙනම් බලංගොඩ මානවයා හිටිය බැලිලැනට සමු දීලා අපි යන් පහලට අපි ඊළඟට යන්නේ දියල්ලකින් බහින්න සඳුන් ඇල්ලෙන් බහින්න තමයි අපි යන්න හදන්නේ නං අපි යන් පහලට ඉතින් තව මං කිව්ව දේවල් වලට අමතරව තව හොයලා බලන්න පොත්වල විස්තර ඇති මේ ගැන كيف يمكنك ان تكون مدينه بلان دكتينه لعبه